සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලුම දෙනාව. කයිට් ශ්‍රී ලංකාවේ දිලා YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න කියලා ඉතා ආදරෙන් ඉල්ලා සිටිනවා. මීට කලින් මම සරුංගල් 6ක් හැදුවා. ලේන සරුංගලය, මකුළුව සරුංගලය, නයා සරුංගලය, බවුල සරුංගලය, කපුට සරුංගලය සහ ගෙම්බ සරුංගලය. මෙම සරුංගල වල links ඔයාලට පහළ ඇති description එකෙන් බලා ගන්න පුළුවන්. අද මම හදන්න යන්නේ මොනර සරුංගලය. මොනර සරුංගලයට මම අඩි 8යි අඟල් 9ක් උස කිතුල් පිත්තක් අරන් තියෙනවා. මැදට දාන තට්ට විදිහට මම අඟල් 41ක උණබඩ පතුරක් අරන් තියෙනවා. යට තටුවට දාන්න මම අඟල් 36ක් දිග උණබඩ පතුරක් අරන් තියෙනවා. අපි දැන් මේ තටුවල බැලන්ස් එක බලලා ඉමු. දැන් මම මැදට දාන තටුවේ බැලන්ස් එක බලාගත්තා. උණබඩේ සුද්ධ කරන්න ඉස්සෙල්ලා අපි පුළුවන් නම් උණබඩේ වතුරට දාලා පොඟවල ගන්නවා නම් අපිට උණබඩේ සුද්ධ කරගන්න ලේසියි. මුලින්ම තටුවේ මැද නූල ගැට ගහලා දෙපැත්ත සුද්ධ කරලා තමයි මම බැලන්ස් කරේ තටුව. දැන් මම තටුව බැලන්ස් කරගෙන තියෙන අපි මේක ගැට ගහගමු. දැන් මම මැද තටුව බැලන්ස් කරලා මෙන්න මේ විදිහට ගැට ගහගත්තා. මම මේක ගැට ගහගත්තේ පිටුරු පිටේ යටේ ඉඳන් අඟල් 34ක් උඩින්. දැන් මම මේ යට තටුව බැලන්ස් කරලා ගැට ගහ ගන්න තමයි යන්නේ. අපි ඒක ගැට ගහගමු. දැන් මම යට තටුවත් මෙන්න මේ විදිහට බැලන්ස් කරගත්තා. දැන් අපි යට තටුවත් ගැට ගහගමු. දැන් මම මේ විදිහට යට තටුව ගැට ගහගත්තා. ඊළඟට අපි අත් තටුව ගැට ගහගමු. මොනර සරුංගලේ අත් තටුව ගැට ගහගත්ත මෙන්න මේ විදිහට. දැන් අපි පිටිපස්සේ තටුවත් ගැට ගහගමු. පිටිපස්සේ තටුව ගැට ගහගන්න ඉස්සෙල්ලා මම පිටිපස්සේ තටුව මම ගත්තේ අඟල් 36ක් උසින්. ඒක දිග වැඩි නිසා මම දෙපැත්තෙන්ම අඟල් 3.3 කෑලි දෙකක් ඉවත් කරගත්තා. දැන් අපි පිටිපස්සේ තටුව ගැට ගහ ගන්න මෙන්න මේ විදිහට. මේ තියෙන්නේ මොනර සරුංගලේ පිටිපස්සේ තටුව ගැට ගහගත්තට පස්සේ. දැන් අපි උඩ කොටස ගැට ගහගමු. මේ තියෙන්නේ අපේ සරුංගලේ ගැට ගහගත්තට පස්සේ. දැන් අපි මේ නූල් අතර තව නූල් ගැට ගහ ගන්න ඕන. නැත්නම් සරුංගලේ ඇලෙව්වට පස්සේ සවුකලේ ඉරෙන්න පුළුවන් හුලම් පාටත් එක්ක. ඒ නිසා අපි මැද කොටස් වලට දැන් නූල් ගැට ගහගමු. මම මේ මොනර සරුංගලේ මැද ඉඳන් අඟල් 16ක් දුරින් තමයි උඩ කොටස ගැට ගහලා තියෙන්නේ. ආයේ මෙතන උඩේ ඉඳන් අඟල් 23ක් උඩින් තමයි උඩ කොටස ගැට ගහලා තියෙන්නේ. මොනර සරුංගලේ හැදුවට පස්සේ මෙන්න මේ වගේ තැන් තියෙනවනේ. මේ වගේ තැන් වලින් අපි නූල් වලින් ගැට ගහ ගන්න ඕන. නැත්නම් ඒවා නූල එහෙට මෙහෙට යනවා. දැන් මේක හොඳට හයියට තියෙනවා. එහෙට මෙහෙට යන්නේ නැහැ නූල. ඒ නිසා හැම පැත්තෙම අපි ගැට ගහ ගන්න ඕන. මේ විදිහට. මේ තින් අපි සම්පූර්ණයෙන් නිම වුණාට පස්සේ අපේ මොනර සරුංගලේ. දැන් අපි අපේ සරුංගලේ අලවගෙන බලමු.